අද අපිට හරි විශේෂ දවසක්. ඉතින් මේ ඉන්නේ අපේ නංගි. ඉතින් එයාගේ බර්ත්ඩේ එක තමයි අද. ඉතින් අපේ හැඩකාර දඟකාර කටකාර අපේ නංගිට අපි ගේන සුබ පැතුම් පණිවිඩ ටික තමයි මේ. මගේ ආදරණීය දෝනිගේ උපන්දිනය අද. ඉතින් මගේ දෝනිට සියලු සිතුම් පැතුම් ඉටු වෙන සාර්ථකම උපන්දිනයක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔයාගේ අප්පච්චි ඔයාට බුදු සරණයි තුනුරුවන්ගේම පිහිටයි. මගේ පොඩි දුවගේ උපන්දිනය අද. මගේ පොඩි දුවට නිදුක් නිරෝගී වාසනාවන්ත උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම එයාගේ සිතුම් පැතුම් ඉටු වෙන සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා චුට්ටි. ඔයාගේ ඉගෙනීම් කටයුතු සාර්ථක වෙන, ඔයාගේ සිතුම් පැතුම් බලාපොරොත්තු සියලුම සාර්ථක වෙන නිදුක් නිරෝගී සුබම සුබ උපන්දිනයක් වේවා. ඉතින් අපි ඔයාට ගොඩක් ආදරේ. හැමදාම සතුටින් ඉන්න ඕනි. චූටි අක්කි හැමදාම සතුටින් පරිස්සමෙන් ඉන්න හැම වැඩක්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. 2026 අවුරුද්ද සුබම වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. The angels up in the clouds.